Hi guys, ඔන්න අද වීඩියෝෙන් ගෙනාවේ ඩුවල් කැමරා ෆෝන් නැති අයට කොහොමද එක ක්ලික් එකකින් ෆොටෝ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න විදියක් ගැන. ඉතින් මේකට මම පොඩි ඇප්ලිකේෂන් එකක් යූස් කරනවා. ඒ ඇප් එකෙන් පුළුවන් එක ක්ලික් එකකින් පෝර්ට්‍රේට් මෝඩ් එකෙන් ගැහුව ෆොටෝ එකක් විදියටම ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට මොකක්ද මේ ඇප් එක. මේ ඇප් එකෙන් ෆොටෝ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් කරගන්න විදිය බලන්න. ඊට කලින් මේ වීඩියෝ එක බලන ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම bell button එකත් all දාගත්තොත් මම අලුතෙන් දාන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඔයා මුලින්ම කරන්න ඕන Android phone එකක් නම් Play Store එකට, එහෙම නැත්නම් iPhone එකක් තියෙන කෙනෙක් නම් App Store එකට ගිහින් search කරන්න Relens කියලා. ඊට පස්සේ මේ මුලින්ම එන search result එක click කරලා මේ app එක download කරගන්න ඔයාගේ phone එකට. download කරගත්තට පස්සේ ඒක open කරගන්න. මම දැන් මේ විදියට මේ app එක open කරගන්නවා. open කරාම මුලින්ම මේ විදිය ad ටිකක් බලා ගන්න පුළුවන්. ඒක ඔයාට පුළුවන් මේ විදියට skip කරලා දාන්න. ඊළඟට අන්තිමට එනවා මෙතනින් go කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහේ පොඩි process එකක් ගිහින් මේකේ home screen එකට එනවා. මෙතනදී ඔයගොල්ලන්ට options දෙකක් බලා ගන්න පුළුවන්. මේකෙන් ඔයා ක්ලික් කරන්න ඕන මේ DSLR blur කියන option එක. ක්ලික් කරාට පස්සේ මේ විදිහේ message එකක් එනවා. මේකෙන් මෙතන මේ allow කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ගැලරියේ තියෙන ෆොටෝ ටික ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මම blur කරගන්න යන ෆොටෝ එක මෙතනින් select කරගන්නවා. ඊට පස්සේ ටික වෙලාවක් ගිහින් ෆොටෝ එක බ්ලර් කරගන්න තැනට එනවා. ඊට පස්සේ මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්න තියෙන්නේ පොඩි දෙයක්. ඒක තමයි මේ මෙතන තියෙන ඉරි කැලි ටික වම් පැත්තට ඩ්‍රැග් කරන එක. ඩ්‍රැග් කරනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙන විදිය. ඉතින් ඔයගොල්ලන්ට මේ විදියට පුළුවන් ඕන ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක ලේසියෙන්ම බ්ලර් කරගන්න. එහෙනම් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ගොඩ දෙනෙක්ට වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. එහෙම වැදගත් වීඩියෝ එකක් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් comment එකක් දාලා යාළුවන්ට බලන්නත් share කරන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒකත් එක්කම bell button එකත් all දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. එහෙනම් මේ විදිහේ වටින වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.